ඒක ඊටාම පහසු කර්තව්‍යයක්. ඒ සාධක ක්‍රමයේ විලෝමය කියන එක ඊටාම පහසු කර්තව්‍යයක්. මම නිකම්ම නිකන් සරලව කියන දේ උනවා. साधक प्रमेय विलोम साधक प्रमेय विलोम मातृका व्याकरण में साधक प्रमेय विलोम मेगा सरल अभ्यास साधक प्रमेय क्यों होगा साधक प्रमेय क्यों FA बिंदुव නම් x විනේ සාධකයක් කියන්නේ FA बिंदुව නම් x විනේ සාධකයක් එහෙනම් විලෝමය කියන්නේ එහෙනම් විලෝමය කියන්නේ x විනේ සාධකයක් නම් FA බිඳුවයි කියන්නේ x විනේ සාධකයක් නම් FA බිඳුවයි කියන්නේ හරි x විනේ සාධකයක් නම් FA බිඳුවයි ඉතින් හරි FA කියන්නේ ශේෂය x විනේ වලින් බෙදුවම ශේෂයනේ FA කියන්නේ x විනේ වලින් බෙදුවම ශේෂය තමයි FA කියන්නේ ඉතින් x විනේ සාධකයක් නම් ශේෂය බිඳුව වෙනවද තමයි නේ පොඩක් විඳලා මනසෙන් කල්පනා කරලා x විනේ සාධකයක් නම් FA බිඳුවයි කියන එක තමයි විලෝමය කියන්නේ. ඉතින් x විනේ වලින් බෙදුවාම ශේෂයනේ FA කියන්නේ. ශේෂ ප්‍රමේය. x විනේ වලින් බෙදුවාම ශේෂය තමයි FA කියන්නේ. ඉතින් x විනේ සාධකයක් නම් මේ බෙදෙන එකෙන් බෙදුවාම ශේෂය බිඳුවෙන්න ඕන තමයි. ඉතින් ඒක ඉතා සරල දෙයක්. ලියා ගන්න එහෙනම්. එය පහත පරිදි විස්තර වේ. එය පහත පරිදි විස්තර වේ. එය පහත පරිදි විස්තර වේ. හරි එය පහත පරිදි විස්තර වේ. right එය පහත පරිදි විස්තර වේ. මොකක්ද විස්තර වෙන්නේ? මෙන්න මෙහෙම කියා ගන්න. x විනේ a යන x විනේ a යන x විනේ a යන fx සාධකයක් නම් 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 FA සමානයි බිඳුව වේ. x විනේ a යන fx සාධකයක් නම් FA සමානයි බිඳුව වේ. හරි. අද බලමු සාධනය කරන්න. සාධන x විනේ යනු fx සාධකයක් දේශිතම සාධකයක් යයි සිතම x විනේ යනු fx සාධකයක් යයි සිතම එහෙනම් මට ලියන්න පුළුවන් මේ fx
භාජ්‍ය සමානයි භාජකයේ වරක් ලබ්ධිය වේ. ශේෂය කියන්නේ x නේ කියන්නේ fx සාධකයක් නම් මොන වේ විදිහට කියනවා. මක්ති සාධකයක් ශේෂය සමානයි බිඳුව. ශේෂය බිඳුව. ශේෂය බිඳුව නිසා තමයි අපිට ලියන්න පුළුවන් ඔය විදිහට. දැන් මේක හරි සිම්පල් කේස් එකක්. fa බිඳුව කියලා මෙන්න කොහොමද? බලන්න. කොහොමද fa බිඳුව කියලා දෙන්නේ? fa බිඳුව කියලා කොහොමද දෙන්නේ? දැන් බලමු මම කියනවා x සමානයි a දානවා ඉන්පුට් කියලා. x සමානයි a දානවා fa සමානයි a න a phi a. ඉතින් මේක මොකුම කරක් නැහැ. මේක බිඳුව නිසා මේ මුළු එක සමානයි බිඳුව. එහෙනම් මෙතනින් මට එනවා fa සමානයි බිඳුව. fa සමානයි බිඳුව. මේක සරල කරන්න. එතකොට අපි බලමු මේ යටතේ මම ගණන් දෙකක් තුනක් හදනවා. ඊට පස්සේ මේ කියුබ් එකේ දින ගණන් හදනකොට පවර් ගන්න. right? එක ගානක් මේ 9 වෙනි ගානේ රෝග ඉලක්ක 1 යටතේ තියෙන ගැටලුව. fx කියලා එක බහුපදයක් දෙනවා. x ගණය ධන 2x වර්ගය ධන ax ධන 3 x ඉන එක මෙහි සාධකයක් කියලා දීලා තියෙනවා. x ඉන එක මෙහි සාධකයක් වේ. එහි අගයසන එහි අගය ස්වයං ඔබ තමයි ගැටලුවට තියෙන්නේ. බලන්න හදන්න බලන්න. ගාන හදන්න බලන්න.
දැන් අපි බලමු අපිට කියන්නේ x නේ එක සාධකයක් නිසා x නේ එක සාධකයක් නිසා අපිට කියන්න පුළුවන් f එක සමානයි බිඳුවයි කියලා. සාධක ක්‍රමයේ විලෝමය අනුව x එක සාධකයක් නම් f එක සමානයි බිඳුවයි. ඒ කියන්නේ මේ වාක්‍ය ලියන්න ඕනේ. දැන් ඔබට මේ කරුණු කියලා දෙන්න ඕනේ. පහේ පන්තිය ගන්න ඔබ ගණිතය ඉගෙන ගන්නේ උත්තර ගැනීම සඳහා පමණයි. වෙන කිසි දෙයක් නෑ. ඒ කියන්නේ හිතන පැත්ත බිඳුවයි. උත්තර ගන්න දන්නවනම් මෙච්චරයි. ශ්‍රීසත්‍ර පුරුදු ගන්න එක උත්තරේ ගන්න විදිහට පුරුදු ගන්න. උත්තරේ ගන්න ක්‍රමය. ඒක පිටුපස්සේ වෙන්නේ මොකද්ද කියන මේ ලෝක හතරක් නෑ. ඊළඟට 6 11 ආපුවම හොඳ ගණිතය උගන්වන ගුරුවරයෙක් නම් හම්බුනොත් එයා හිතන හැටි උගන්වනවා. මම හිතනවා ඔබගේ තුල ඉන්න බොහොම දෙනෙකුට එහෙම ගුරුවරයෙක් හම්බෙලා තියෙනවා කියලා. මම දන්නවා. ඉතින් ඒක මම පුදුලිකවම දන්න දෙයක්. ඔබ අතරින් බොහෝ දෙනෙකුට එවැනි හොඳ ගුරුවරයෙක් හම්බෙලා තියෙනවා. නමුත් සමහරවිට ඔය 11 වසර දක්වා සමහර ඉගෙන ගන්න උත්තරේ ගන්න හැටි විතරයි. ඒකෝට ඒගොල්ලෝ ලියන්න බැලෙන්නේ මොකක් හරි ලියන උත්තරේ ගන්න. හැබැයි ඒ තුලින් ඔබගේ මනසේ අර අපි කියන්නේ සූක්ෂම බව එහෙම නැත්නම් නිර්වෘල් බව වර්ධනය වෙන්නේ නැහැ. ඉංග්‍රීසියෙන් අපි කියන එක ප්‍රිසයිස් ගතිය කියලා. මයින්ඩ් එකේ ප්‍රිසයිස් ගතිය හැදෙන්නේ නැහැ. ප්‍රිසයිස් නෑ මයින්ඩ් එක. ඒ කියන්නේ යමක් නිර්වෘල්ව නිශ්චිතව කල්පනා කරන්න බෑ. අදහසක් නිර්වෘල්ව නිශ්චිතව ප්‍රකාශ කරන්න බෑ. මොනවා හරි කියනවා. ඒකට රිලේටඩ් මොනවා හරි කියනවා. ඒ වගේ රිලේටඩ් මොනවා හරි කියනවා. ඉතින් ඒකෙන් මේ ගණිතය ඉගෙනගෙන ඔබ ගොඩනගන්න යන අපි ගොඩනගන්න යන කිසිදු ගුණාංගයක් ඔබ තුළ රෝපණය වෙන්නේ නැහැ. ඒක පැහැදිලිවම කියනවා. ගණිතය ඉගෙනගත්ත කෙනෙක්ගේ මනසේ යමක් නිර්වෘල්ව විශ්ලේෂණය කරලා නිර්වෘල්ව හිතලා තීරණ ගැනීම ගැන පුහුණුවක් ගොඩනගනවා. ඒ කියන්නේ ගණිතය ඉගෙන ගත්තේ නැති අයට ඒක නැහැ කියන එක නෙමෙයි කියන්නේ. ගණිතය ඉගෙන ගන්න අයට ඒක අතිරේකව තියෙන වාසනාවක්, වාසිය. වෙන අයට ඒක නැහැ. ඒක අලුත්ම උපදෙන් තියෙන්න ඕනේ නේද? එහෙම නැත්නම් පරිසරයෙන් යා කායින් හරි උකහා ගන්න ඕනේ. නමුත් ගණිතය ඉගෙන ගන්න අයට ඒගොල්ලන්ගේ විෂය තුල ඒ පුහුණුව ලැබෙනවා. ඒතකොට එයාට ඉන්න තියෙන අතිරේක වාසියක්. අන්නයින් නැති. ඉතින් අපි ඒකෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. නිර්වෘල්ව හිතන්න ඕනේ. නිර්වෘල්ව අදහස් ඉදිරිපත් කරන්න ඕනේ. ඒක තමයි මැතමැටික්ස් වල වැදගත් දේ. ඉමේජිනේෂන්. මැත්ස් වල වැදගත්ම දේ තමයි ඉමේජිනේෂන්. ඒ කියන්නේ නිර්වෘල්ව සිතීම. and presentation නිරවුල් ඉදිරිපත් කිරීම. හැබැයි මැත්ස් වල ඉම්පෝටන්ට්ම දේ තමයි ඉමේජිනේෂන් කියන්නේ. ඉමේජිනේෂන් නැත්නම් ප්‍රසන්ට් කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ නිසා හිතන එක නිරවුල්ව හිතන්න පුළුවන් තරම් ඒක තාර්කිකව ගොඩනගන්න උත්සාහ කරන්න. f එක සමානයි දීපුවා. එම නිසා අන්න අපිට එනවා එකේ ගණනය ධන දෙවතාවක් එකේ වර්ගය ධන a වතාවක් 1 ධන 3 සමානයි බිඳුවයි කියලා කරන්නේ 1 2 3 6 a සමානයි ඍණ 6 කියලා එනවා. හරි. මට කියවෙන්නේ කියලා බලන්න අතුරුසන්න a සමානයි ඍණ 6 ගත්තා කියලා. මේ එහෙම වුණොත් ඉතින් අතුරුසන්න ඉන්නේ මේක ඇතුලේ ඉන්න ඔය රෝණු කෝමි ඒගොල්ලන්ට තමයි අතුරුසන්න වෙන්නේ. හරි. මේ 3 සමානයි ඍණ 6. දැන් මේකේ තවත් ගණන් තියෙනවා. හරි? තවත් ගණන් තියෙනවා. මම හෝම්වර්ක් එකක් හැටියට දාන්න දෙවෙනි දාන. මේක තියෙන්නේ gx සමානයි gx කියලා දෙනවා. x දාලා දෙක සාධකයක් නම් p සොයන්න. p වල අගය වලින් තමයි කියන්නේ.
ඊළඟ තුන්වෙනි එක බහුපදයේ साधक रे P हा Q स्वयं P हा Q स्वयं බලන්න මේ දෙවෙනි කාල හෝම්වර්ක් එකේ දීලා තුන්වෙනි එක දැන් කරන්න බලන්න. තුන්වෙනි එක කරන්න try කරන්න බලන්න. තුන්වෙනි ගාන දැන් කරන්න බලන්න. ये अतरे हतरनी का बोर्ड के दाना हतरनी है पास से දැන් මේ තුන්වෙනි එකේදී ඔබට පේනවා මේකට නොටේෂන් එකක් කරන්න නැහැ. එතකොට fx හරි gx හරි මොකක් හරි කියලා ගන්න. එහෙම නැතුව හසුරවන්න බෑ ඔබට. දැන් ඒවා වැදිලා තියෙන්න ඕන ඔළුවට. ඒ විදිහට මනස සකස් කරලා තියෙන්න ඕන. හරි මනස ඒ විදිහට සූදානම් වෙලා තියෙන්න ඕන. මට ඕනේ ඔයගොල්ලන් මෙහෙම අය බවට පත් කරන්න. මේ මගේ ඇස් දෙක මානෙට ආපු මේ ඔයගොල්ලෝගේ මනස වෙනස් කරලා මේ ගණිතමය මනසකට ඒක පරිවර්තනය කරන්න. මම මේක එන්ජොයි කරන එක. ඒකයි මම කියන්නේ. ඒක තමයි මගේ මේ ගේම් එක. හරි එහෙම නැත්නම් ඕගොල්ලන් මේ මොනවා හරි ගණන් ටිකක් මේ හදලා යන්න කියලා දීලා මොනවා හරි රටා ටිකක් කියලා දීලා කීයක් හරි කඩාගෙන ජීවත් වෙන එක නෙමෙයි. මට ජීවත් වෙන්න ඕනේ. හැබැයි ඒකදී මට ඕන දේ කරලා තමයි මම ඒක කරන්නේ. මට ඕනේ ඔයගොල්ලන්ගේ මනස වෙනස් කරන්න. ඔය මනස වලින් වැඩක් ගන්න බෑ. ඒක මම පැහැදිලිවම කියන වැඩක් ගන්න බෑ කියලා. මම දන්නවා වැඩක් ගන්න බෑ. ඔය සකස් වෙලා තියෙන විදිහේ වැඩක් කරන්න බෑ. එනිසා ඔය නිරවුල් කරලා සකස් කරලා එක එල්ලයකට සකස් කරලා මනස වෙනස් කරලා බොහොම වේගවත් මනසක් තියෙන මිනිස්සේ දරුවෙක් නිර්මාණය කිරීම තමයි මගේ අරමුණ. ඒ ගේම් එකේ ඇතුළේ මම සතුටු වෙනවා. ඒක කරමින් මම සතුටු වෙනවා. හරි? තමයි තියෙන්නේ. දැන් මේ තුන්වෙනි ගාන හදාගෙන මේකේ ඔබ fx හරි gx හරි කියලා මෙයාව ගන්න ඕනේ. එහෙම ගන්න කිව්වොත් මේක කරන්න බෑ. මම හතරවෙනි පොඩි එරර් එකක් තියෙනවා වගේ වෙනවා. ඒ නිසා මම මේක දාන්නේ මේ පස්වෙනි ගාන දාන බෝඩ් එකේ ඒක හෝම්වර්ක් එකක් විදිහට කරන්න.
හයිනි ගණනක් දාන්න බෝඩ් එකේ එකක් හෝම්වර්ක්. මම හිතන්නේ මේක මේ වෙනකොට කරලා ඇති කියලා. මේක fx කියලා ගත්තා. fx කියලා ගත්තා කියන්නේ. එතකොට x වින එක සාධකයක් නම් f එක බිඳුවයි. f එක බිඳුවයි. ඒකෙන් අපි එක සමීකරණයක් කොටනවා. හරි. x වින එක සාධකයක් නම් f එක බිඳුවයි. මම කෙටියෙන්ම දන්නවා. x වින එක සාධකයක් නම් f එක බිඳුවයි. කෙටියෙන් හදන්නේ සමීකරණ ගන්නවා විතරයි. ඒතර f එක බිඳුවයි කියවහම ඒකෙන් එනවා p දින q සමානයි ඍණ 2 කියලා. බලන්න මේ සමීකරණයක් ආවද? ඊළඟට x ධන 2 සාධකයක් නිසා f ඍණ 2 බිඳුවයි. f ඍණ 2 බිඳුවයි. බලන්න f ඍණ 2 බිඳුව ආදේශ කරලා මේ fx වල x වල ඍණ 2 දාපුවම බිඳුවට සමාන වුණාම එන්නේ මොනවද කියන්නේ? ऋण विषयावतरण नियतेन प्रत्ये ऋण 8p ऋण 4q 8p ऋण 4q ऋण 8p ऋण 4q සමාන ऋण විස්ස කියනවා. මේක එහෙම තියෙන්න ඕන නැහැ. මේක ඍණ 4යි බෙදුවොත් 2p ධන q සමානයි 5යි කියන්නේ. මේක ගමු දෙක. ඔන්න ඔය සමීකරණ දෙක එනවද බලන්න. ඒතකොට ඔය එකතු කරපුවාම q කැපිලා ගිහිල්ලා 3p සමානයි 3යි කියලා p සමානයි 1 එනවා. p සමානයි 1 එනවා. p සමානයි 1 නම් q සමානයි 3යි. p සමානයි 1යි q සමානයි 3යි. ඔන්න ඔය ටිකයි. හරි. එතකොට මේ ගාන උඩ පහසුවෙන්ම ගෙදර දාලා ගන්න පුළුවන්. මේ ගණන් දෙකක් ලියා ගන්න. මේකේ පොඩි වෙනස්කම් තියෙනවා. ඒක ඔබ උත්සාහ කරන්න. මම ඊළඟ දවසේ මේවා සාකච්ඡාවට වරන් කරගන්න.
දීලා තියෙන එක ඔස්සේ හිතන්න. දැන් ඕක තමයි මේ සාධක ක්‍රමයේ විලෝමය ඇසුරෙන් මම සාකච්ඡා කරන ටික දැන් ටියුට් එක දුන්නා මේ බලන්න ටික ඔයගොල්ලන්ට හම්බෙයි. දැන් එහෙනම් අපි මේ පාඩමේ තියෙන අවසාන සිද්ධාන්තයට යනවා. හරි මේ ටික ලියා ගන්න. අවසාන සිද්ධාන්තයට අපි යමු. ඒ තමයි බහුපද සමීකරණ විසඳීම. ඇත්තටම මම මේකේ තියරි එක කියලා දෙනවා විතරයි. මම එක ගානක්වත් එකකින් හදන්න කැමති නැහැ. මොකද ඔයගොල්ලෝ ඒක තනියම කරන්න ඕනේ කියන මතයේ තමයි මම ඉන්නේ. බහුපද සමීකරණ විසඳීම කියන මාතෘකාව. බහුපද සමීකරණ විසඳීම. බහුපද සමීකරණ විසඳීම. හරි බහුපද සමීකරණ විසඳීම. බහුපද සමීකරණ විසඳීම. මේක ඇත්තටම ඔයගොල්ලෝ භාගයට කරලා තියෙනවා. සාමාන්‍ය සමීකරණ විසඳලා තියෙනවා. ඒකත් බහුපද සමීකරණ විසඳීමක් තමයි. මාත්‍රේ එක වූ බහුපද සමීකරණ විසඳීම. තමයි අතේ යටි මැද ඉඳලා කරලා තියෙන්නේ. වර්ග සමීකරණ විසඳලා තියෙනවා. ඒකත් බහුපද සමීකරණ විසඳීමක් තමයි. මාත්‍රේ දෙක වූ බහුපද සමීකරණ විසඳීම තමයි ඒක කරලා තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝ කරලා නැත්තේ මාත්‍රේ 3 හෝ 3ට ඉහළින් තියෙන සමීකරණයක් විසඳලා නැති එක. හරි ඒක තමයි කරලා නැති එක. හරි දැන් ලියා ගන්න මෙන්න මේ කාරණේ fx යනු මාත්‍රය සිම්පල් n වූ බහුපදයක් යේ සිතමු. fx යනු මාත්‍රය සිම්පල් n නකො fx යනු මාත්‍රය සිම්පල් n වූ බහුපදයක් යේ සිතමු. fx යනු මාත්‍රය සිම්පල් n වූ බහුපදයක් යේ සිතමු. එවිට fx සමානයි බිඳුව. ආකාරයේ සමීකරණයක් එවිට fx සමානයි බිඳුව ආකාරයේ සමීකරණයක් fx සමානයි බිඳුව ආකාරයේ සමීකරණයක් n වන මාත්‍රයේ බහුපද සමීකරණයක් ලෙස හැඳින්වෙයි. n වන මාත්‍රයේ බහුපද සමීකරණයක් ලෙස හැඳින්වෙයි. n වන මාත්‍රයේ බහුපද සමීකරණයක් ලෙස හැඳින්වෙයි. හරි n වන මාත්‍රයේ බහුපද සමීකරණයක් ලෙස හැඳින්වෙයි. साधारण वशයෙන් බහුපද සමීකරණයකට තිබිය හැකි විසඳුම් ගණන සාධාරණ වශයෙන් බහුපද සමීකරණයකට තිබිය හැකි විසඳුම් ගණන සාධාරණ වශයෙන් බහුපද සමීකරණයකට තිබිය හැකි විසඳුම් ගණන එවත් මූල සංඛ්‍යාව මූල ගණන කියන්නේ එවත් මූල සංඛ්‍යාව මූල කියලා කියන්නේ විසඳුම් වලනේ රූට්ස් කියලා කියන්නේ එවත් මූල සංඛ්‍යාව එහි මාත්‍රයට සමාන හෝ
ඊට අඩු විය හැකියි. එහි මාත්‍රයට සමාන හෝ ඊට අඩු විය හැකියි. එහි මාත්‍රයට සමාන හෝ ඊට අඩු විය හැකියි. එනම් මූල ගණන උඩයි හෝ සමානයි n. මූල ගණන උඩයි හෝ සමානයි n. මූල ගණන උඩයි හෝ සමානයි n. ඒකෙන් අදහස් වෙන්නේ දෙවනි මාත්‍රයේ බහුපද සමීකරණය. ඒ කියන්නේ වර්ග සමීකරණය කියන්නේ උපරිම තියෙන්න පුළුවන් මූල ගණන දෙකයි. උපරිම තියෙන්න පුළුවන් මූල ගණන දෙකයි. හරි මෙතන මූල කියලා අදහස් කරන්නේ තාත්වික මූල. වරහන් ඇතුලේ ඕනනම් මෙතන දාගන්න තාත්වික මූල කියනවා. තාත්වික කියලා කියන්නේ මොකද? තාත්වික. හරි? ඒ කියන්නේ දැන් මාත්‍රයේ එක වූ බහුපද සමීකරණයක් නම්, ඒ කියන්නේ සරල සමීකරණයක් නම් තියෙන බලන උපරිම මූල සංඛ්‍යාව එකයි. ඊට තියෙන එකයි. මාත්‍රයේ දෙක වූ බහුපද සමීකරණයක් නම්, ඒ කියන්නේ වර්ග සමීකරණයක් නම් තියෙන බලන උපරිම ඝාතික මූල සංඛ්‍යාව දෙකයි. ඊට වැඩි වෙන්න බෑ. එකක් වෙන්නත් පුළුවන්. මේ සමපාද මූල තියෙන අවස්ථාව. එකම මූලේ දෙපාරක් ආවම එක මූලයේ නේතරම තියෙන්නේ. හරි? ඒකයි. ඊළඟ මාත්‍රයේ තුන වූ බහුපදයක් නම් තියෙන්න පුළුවන් උපරිම මූල සංඛ්‍යාව 3යි. දෙකක් වෙන්නත් පුළුවන්, එකක් වෙන්නත් පුළුවන්, එක මූලයක්වත් නැති වෙන්නත් පුළුවන්. වර්ග සමීකරණ වල තියෙනවා. පස්සේ ඕන ඉගෙන ගන්න. එකම මූලයක්වත් නැති වෙන්න පුළුවන්. තාත්වික මූලය. තාත්වික මූල එකක්වත් නැති වෙන්න පුළුවන්. හැබැයි උපරිම මූල සංඛ්‍යාව මාත්‍රයට සමානයි. ඒතර හතරවෙනි මාත්‍රයේ බහුපද සමීකරණයක් නම් එයාට තියෙන්න පුළුවන් උපරිම තාත්වික මූල ගන්න 4යි. 3ක් වෙන්නත් පුළුවන්, දෙකක් වෙන්නත් පුළුවන්, එකක් වෙන්නත් පුළුවන්. ඒ වගේ එතන තියෙන්නේ. එතකොට මේ ඇත්තටම මේ බහුපද සමීකරණයක විසඳන්න කලින් අර දකුණු අත පැත්ත බිඳුවට සමාන කරගන්නවා. ඒ කියන්නේ සියලුම පද මේ පැත්තට අරගෙන දකුණු අත පැත්ත බිඳුවට සමාන කරලා මේක පුළුවන් තරම් සාධක කරනවා. ඉතින් සාධක කරන්නේ කොහොමද මොනවද කියලා බලන්න. දැන් වර්ග සමීකරණයක මූල හොයන්න පුළුවන් ද සාධක කරගන්න? සූත්‍රයට දාලා පුළුවන්. හරි ඒ කරත් දෙන්නේ සාධකෙත් මේ ඉතර එන්නේ නැතර. සාධක වල තියෙන පද හඳුනගෙන ඉන්නවා කියන්නේ. ඉතින් වර්ග සමීකරණයක් වුණත් විසඳුම් හැටි සාධක කඩලා ඒ සාධක වෙන වෙනම බිඳුවට සමාන කිරීමෙන් ඔයගොල්ලෝ මූල හේවි. මූල හේවි එහෙමනේ. දැන් x වර්ගයේ ඍණ 5x ධන 6 සමාන බිඳුව ගමු. x වර්ගයේ ඍණ 5x ධන 6 සමාන බිඳුව. දැන් ඔයගොල්ලෝ මේක විසඳද්දී මේ 6 එහාට තියෙනවා කියන්නේ ඍණ 6 විදිහේ. ඒක ගන්නවනේ මේ පැත්තට. අනිවාර්යයෙන්ම ওই බහුපද සමීකරණ විසඳද්දී ඒ කාර්යය කරන්න ඕන. ඒ කර්තව්‍ය කරන්න. ඒක අනිවාර්යයි. හරි? ඒක අනිවාර්යයි. ඊට පස්සේ මේක සාධක දෙන්න ගන්නවා. x ඍණ 2යි x ඍණ 3යි. ඊට පස්සේ x ඍණ 2 සමානයි බිඳුව හෝ x ඍණ 3 සමානයි බිඳුව කියන එකෙන් නෝල දෙන්නවා. ඒකම තමයි මේක කරන්නේ. මේක වෙන්නේ දැන් ගණජසිතයක් නම් ගණජ මාත්‍රයේ 3 වූ බහුපද සමීකරණයක් නම් සාධක 3 කඩා ගන්නවා. ඉතින් සමහර විට 3ක් කැරෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. හරි? හරි? එක රේඛී සාධකයක් කියලා අනික වර්ග සාධකයක් වෙන්න පුළුවන්. මේ වර්ග සාධකයේ සාධක කැඩෙන්නේ නැති එකක් වෙන්න පුළුවන්. ඉතින් කැඩෙන්නේ නැති එක නම් මූල නැහැ. සාධක කැඩෙන්නේ නැහැ කියන එකම නෙමෙයි එතන අර බලන්නකෝ උනට ප්‍රශ්න මතුවලා හිර වෙන්නකෝ ගිහිල්ලා. ඒක ඔක්කොම ගිහිල්ලා මේ අරක මෙහෙමයි මේක මෙහෙමයි කියලා ගණන් හදන්න දිර වැඩක් නැහැ. දරා අදහසක් දින ඔය යන්නේ ඉස්සරහ. මම ඉන්නවනේ. මම බලන්න. හරි. එතකොට බහුපද සමීකරණයක් විසඳද්දී පළවෙනි ස්ටෙප් එක තමයි සියලුම පද එක පැත්තකට ගන්නවා. මම ස්ටෙප් කියලා දෙනවා විතරයි. සියලුම පද එක පැත්තකට ගන්නවා. හරි? සියලුම පද එක පැත්තකට ගන්නවා. අරගෙන මේ ප්‍රකාශනය fx හරි dx හරි කියලා වෙනම අරගන්නවා. අර බිඳුව කතාවක් නෑ නේද? එයා වම් පැත්තට ගත්ත සමස්ත ප්‍රකාශනය fx හරි dx හරි මොකක් හරි කියලා අරගෙන නොටේෂන් එකක් ගන්නවා ඒක. සමාන බිඳුව ගන්න යන්න එපා. ඒ සමාන බිඳුව තියෙන සමීකරණයනේ. ඒ සමීකරණයට අදාළ ප්‍රකාශනයක් මේ ගන්න.
මම බෝඩ් එකේ ලියන්නේ නැහැ කිසි දෙයක්. හිතාමතා මේ කරන්නේ. හරි මේක ඔයගොල්ලන්ගේ මයින්ඩ් එක ඩෙවලොප් කරන්න ඕන. අහගෙන ඉඳලා යමක් කරන්න. හරි? නැත්තම් ඔහි උඩ බලාගෙන ඉන්නවා මොලේ කිසි දෙයක් කියන්නේ ඊටම දැනමයි අවුරුදු එකමාරක් දෙකක් ගිහින්. ඊට පස්සේ පේපර් ක්ලාස් එකට පේපර් ලියලා ලකුණු 5යි 10යි ආතකුත වෙලා උඩ බලාගෙන ඉන්නවා. ඉතින් ওই තාත්ත තමයි මේ හුඟක් ළමයින්ගේ තියෙන්නේ. ඒක අපි අත්විඳිනවනේ. අපි දන්නවනේ. හරි? ටීචින් කියලා කියන්නේ මේ බෝඩ් එකේ ඔක්කොම පැහැදිලි කරලා ගුලිය හදලා කඩ ගිල්ල ඕන එක නෙමෙයි. හරි? අනාගත ගන්න පුරුදු කරන්න. අනාගත නෙමෙයි අනාගත කන්නේ. අනාගත පුරුදු කරස්තෙන් ඉතින් අනාතයි. අනාගෙන කන්න. කියන හදාගෙන කන්න. එහෙම කියමුකෝ. දැන් අරගෙන ඒ වම් පැත්තේ තියෙන ප්‍රකාශනය වෙනම ගන්න ඉෆෙක්ට්ස් කියලා. අයි බිඳුවක් එහෙම කියන්න එපා ඒක. ඒක අරගෙන නිදහසේ මේක සාධක කරන්න. කලින් සාධක කරුවොත් සාධක වික් කරන්න. ඊට පස්සේ මේ සාධක වික් කරාට පස්සේ අන්න ඒ ගුණිතය සාධකකේ ගුණිතය සමානයි බිඳුව කියලා ගන්න පුළුවන්. හරි? ඒ ප්‍රකාශනය බිඳුවට සමාන එකක් නේ අපි මේ වෙනම අරගන්නේ. බිඳුවට සමාන වෙලා තියෙන ප්‍රකාශනයක් තමයි අපි මේ ඉෆෙක්ට්ස් කියලා වෙනම අරගන්නේ. අරගෙන නිදහසේ අපි සාධක කරනවා ඒක. කලින් කරුවා වගේ දැන් කලින් සාධක කරද්දී සමාන බිඳුව කියලා මොකක් හරි එකක් තිබුණාද අපි ළඟ? එහෙම එකක් තිබුණේ නැහැ. මේ ප්‍රකාශනයේ ඉෆෙක්ට්ස් කියලා අරගෙන පස්සේ dx කියලා ගන්න වෙන්නත් පුළුවන් තව කැලලා. කොහොමද සාධක ටික ඔක්කොම කරුවට පස්සේ අන්න සමීකරණයට ආපෝසරයක් යනවා. අර සමීකරණේ වංගන පැත්තට ඒ සාධක ටික ආදේශ කරපුවාම සමානයි බිඳුව කියලා හම්බ වෙනවා. ඊට පස්සේ ඉතින් එකින් එක සාධක ටික මේ බිඳුවට සමාන කරමින් ගන්න පුළුවන්. මම හිතන්නේ මම එක ගානක් දෙදින් තුන හැකියි. හරි කම්මැලි කම නෙමෙයි. ඔයගොල්ලෝ ට්‍රේන් කරන්න. මොකක්ද කරන්න ඕනේ? සියලුම පද එක පැත්තකට ගන්නවා බිඳුවට සමාන වෙන විදිහට. ඒ කියන්නේ මේ ෆෝම් එකට ගන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන ප්‍රකාශනයට මොකක් හරි සංකේතයක් ගන්න. fx හරි gx. ඒක වෙන් කරලා ගන්න. අර සමීකරණය ගන්න යන්නේ නැහැ. ඒක එහෙම තියෙන්නේ මේ සමීකරණයට. ඒ සමීකරණයට අදාළව තියෙන ප්‍රකාශනයට fx කියලා අරගෙන එයාව තත්තරදකමෙන් සාධකවලට කඩලා අන්තිමට අර ප්‍රකාශනය වෙනකොට සාධක ටික ආදේශ කරනවා. ඊට පස්සේ ඉතින් එක එක සාධකයේ බිඳුවට සමාන කරලා මේ විසඳුම් හොයනවා. එහෙම කරන්න පුළුවන්. හරි? එතකොට මෙන්න මේ ටික තමයි ගණන් ටික. මම මේක දානවා බෝඩ් එකේ. ඔයගොල්ලෝ ඒවැ මූල හොයන්න. එක ගානක්වත් හදන්න නැහැ. එකම උදාහරණයක් කියලා දෙන්න. මේ යන්න ඕනේ ඔයගොල්ලෝ ඉස්සරහට. හරි? ඔයගොල්ලෝ මට අනිත් අය වඩා ඉස්සරහට ගන්න ඕනේ. මූල සොයන්න. හරි? මූල සොයන්න. පළවෙනි එක x ගණය ඍණ 6x වර්ගය ධන 11x සමානයි x ගණය ඍණ 6x වර්ගය සමානයි 6. මේ හැම එකකට ගන්න වෙනවා. දෙක x ගණය ඍණ 7x වර්ගය ඍණ 19x ධන 58 සමානයි. දැන් මේක ඇවිල්ලා සාධක කරන්න ආයෙත් උඩ අභ්‍යාසය. තුන්වෙනි එක x ගණය ඍණ 2x වර්ගය සමානයි x ඍණ 2. හතරවෙනි ගණන x 4 බලය ඍණ x ගණය ඍණ 3x වර්ගය සමානයි ඍණ x ඍණ 2. x ගණය ඍණ 15x වර්ගය ධන 77x
5x ගණය ඉස්සරහට x වර්ගය ගණන් 6ක් තියෙනවා. මේ ගණන් 6ම මූල හොයන්න. සමහර විට සමහර සාධක වර්ගජ සාධක වලින් එහාට යන්න බැරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ වර්ගජ සාධකයේ සාධක කැඩෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි? ඒ වුණාට දැන් අපි උදාහරණයක් ඇරෙන්න හිතමුකෝ මෙහෙම. මේ උදව්ව මම පොඩ්ඩක් කරන්න. දැන් අපි උදාහරණයක් ඇරෙන්න හිතමු. කිසියම් ගණිත සමීකරණයක් සාධක කරනාම මෙහෙම එනවා. x ඍණ 1 x වර්ගයේ ධන 2x 7x ධන 1 සමානයි බිඳුව. තේරෙන්නේ? ගණක බහුපද සමීකරණයක් මිනිමාන්තර එකක් සාධක කරනවාම මෙහෙම යනවා. මේක සාධක කැඩෙන්නේ නැහැ උතරින් යනවා. ඒ වර්ග දෙක සාධක කැඩෙන්නේ නැහැ කියන්නේ. ඒක කැඩෙන්නේ නැහැ. එතකොට අපි මූල ගන්න නම් x ඍණ 1 සමානයි බිඳුව හෝ x වර්ගයේ ධන 7x ඍණ 1 සමානයි බිඳුව කියලා මේ තාකේ කොට ගන්න. දැන් මේකෙන් එනවා x සමානයි 1 කියලා මූලය. ඒක නිකන් ඉතාම පහසුවෙන් අපිට හම්බෙනවා. දැන් මේක සාධක කරනොත් නම් ගොඩ. ඉතින් සාධක කරනොත් මේකේ මූල දෙකක් එනවා. අනික එකක් හරි පහසුවෙන් හම්බ වෙනවා. සාධක කැඩෙන්නේ නැති වුණාට මූල නැති වෙන්නේ නැහැ. මූල තියෙන්න පුළුවන්. එතකොට එවැනි අවස්ථාවක අපි කරන්නේ අර සූත්‍රය. ආදේශය. මතකද මේ සූත්‍රය? x සමානයි ඍණ b ධනෝ ඍණ වර්ගමූල b වර්ගයේ ඍණ 4ac බෙදීම 2යි කියන සූත්‍රයට ආදේශ කරනවා. A කියන්නේ x වර්ගයේ සංගුණකය, b කියන්නේ x වර්ග සංගුණකය, c කියන්නේ නියතය. ඒතර සාධක කැඩෙන්නේ නැති වුණාට ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මූල නැහැ. මූල තියෙන්න පුළුවන්. හරි? මූල තියෙන්න පුළුවන්. ඒතර එවැනි මූල අපි ලබා ගන්නවා. මේ දෙවෙනි අවස්ථාව මේක ඇතුලේ ඉන්න පුළුවන් මම පරිකරණයේ තියෙනවා. ඒ කියන්නේ වර්ගජ සාධකයක් එනවා. එයා තවදුරටත් සාධක කැඩෙන්නේ නැහැ. හැබැයි වර්ග සාධකේ නතර වෙනවා. එතකොට මූල හොයද්දී විසඳුම හොයද්දී මේ හැම සාධකයක්ම බිඳුවට සමාන කරනවා නේද? එතකොට මෙයාව බිඳුවට ඔටෝමැටිකලි සමාන වෙනවා. එතකොට අපි බලනවා ඒකෙන් සාධකයක් මේ ඒකේ සාධක කැඩෙන්නේ නැතුණාට මූල තියෙන්න පුළුවන්. සූත්‍රයට දාලා බලන්න. හරි? ඒතර කාරණී වලින් උත්තරේ දෙන්න මට ওই දශම ගණන් හොයන්න ඕනේ නැහැ. කාරණී ඇසුරෙන් උත්තරේ දෙන්න මම මේකට දැම්මත් ඇති මට. වෙන වෙනම මූල වෙන වෙනදක් කවන්නේ. භාගය සුරු කරලා මේ වරහන් ඇතුලේ වර්ගමූලය ඇතුලේ මොකක්ද තියෙනවා කියලා බලලා එන්නේ. හොඳයි එහෙනම් මම හිතන්නේ වීඩියෝ 8ක් විතර ඇතුළත මේ පාඩමේ සිද්ධාන්ත මම ඉවර කරා. හැබැයි තව අතිවිශාල ප්‍රමාණයක් ගැටලු මම හදනවා. ඊළඟට මගේ ටියුට් එකේ තියෙන පොදු ගැටලු කියලා જાතියක්. පොදු ගැටලු කියලා જાතියක් තියෙනවා. මේ පොදු ගැටලු වලින් කරන්නේ මේ ඉගෙනගත්ත දේවල් සේරම නැවත බෙදුම් අල්ගොරිතමේ දෙනවා, ශේෂ ප්‍රමේය දෙනවා, සාධක ප්‍රමේය දෙනවා, විලෝමයේ දෙනවා. ඒ සියල්ල නැවත යෙදෙමින් ගැටලු සාකච්ඡා කරනවා. විභාග ගැටලු සියල්ලම මම කරනවා. ඊට පස්සේ අපි මේ පාඩම තව වීඩියෝ 5කින් 6කින් විතර වගේ පැය දෙකේ වීඩියෝ වලට දැන් දැන් අද එක පැය දෙකකට බොහොම ආසන්නයි. අර කලින් කරේ විනාඩි 45 වගේනේ. ඒව ඇසුරෙන් අපි මේක කරගෙන යනවා. සතිය දවස්වල අපි මේ විදිහට තව වීඩියෝ එකක් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඒවා අධ්‍යයනය කරලා අපි මහන්සිලා වැඩ කරන්න පටන් ගන්නවා. අපි ප්‍රමාද වෙලා තියෙන්නේ නැහැ. මහන්සිලා වැඩ කරන්න පටන් ගන්නවා. මහන්සිලා වැඩ කරලා අපි මේ වෙච්ච භාගෝ කියවනවා. ධෛර්යවත් මේකට සම්බන්ධයි. ගණිතය ඉගෙන ගන්න බැරි දේවල් ඕන තරම් තියෙනවා. තේරෙන්නේ නැති සිද්ධාන්ත, හදන්න බැරි ගණන්, වැටෙන්නේ නැති සුළු කිරීම, වැටෙන්නේ නැති පැහැදිලි කිරීම, ඒවා තියෙනවා. ඒවා තියෙන්න ඕනේ. ඒ අභියෝග හරහා තමයි ඔයගොල්ලෝ ජීවිතේ
තියෙනවා ත්‍රිකෝණමිතිය මූලික දේවල් ටිකයි දෛශික වල මූලික දේවල් ටිකයි. මොකද අලුතෙන් ආපු ළමයි කීප දෙනෙක් මගෙන් පොඩි ඉල්ලීමක් කරා. මේ සෙනසුරාදා දැන් දෛශික පාඩම යන නිසා මම ඒ ටික දානවා. හරි. ඒක හිතේ ඉඳලා ටියුබ් ගන්න සාහිත්‍ය සහ විදුලිය යන මම මැසේජ් එකක් ඔකට දානවා වැඩි ඕකේ වෙච්ච ගමන් මැසේජ් එකක් දානවා. හොඳයි.